හායි යාළුවනේ, කොහොමද ඔයාලට? අද හදන්නේ මෙන්න මේ මිනි පොට්ස් එක. බලන්නකෝ ඒක කොහොමද හැදෙන්නේ කියලා. ඔය මං කලින් හදලා තියාගත්ත මේ කොළ මල් සහ පොට් එක මං කලින් හදලා තියාගත්තා. ඔයාලට ඒවා වීඩියෝ නම් මගේ මේ චැනල් එකේ දාලා තියෙනවා, ගිහින් බලන්න. දැන් ඔය මේ තනකොළ වගේ හදාගත්ත ඒවත් මං දාලා තියෙනවා, බලන්නකෝ. මේ ඕක නම් ඉතින් මං ආසම ආසම කෑමක්. බලමුකෝ අපි හදන්නේ කොහොමද කියලා. මං මල් 6ක් තමයි අරන් තියෙන්නේ. මොකද මං මිනි පොට්ස් එකක් තමයි හදන්නේ. අපි දැන් කොළ ටික සෙට් කරගමු. ඔයාලට හරියන විදිහකට සෙට් කරගන්න. මට ඉතින් හොඳයි කියලා හිතුනේ ඔහොම. ඊට පස්සේ මැදට ගම් ටිකක් දාලා අර මල් කිනිත්ත සවි කරගන්න තමයි තියෙන්නේ. එකින් එකට එකින් එකට හදන වීඩියෝස් මං චැනල් එකේ දාලා තියෙනවා. ඔයාලට ඕන නම් ගිහින් බලන්න. ඉතින් බලන්නකෝ ලස්සනයිද? එහෙනම් ආයෙත් දවසක එන්නම්. බයි.